අද මං කතා කරන්නේ ෆීලික්ස් වැන්කල් කියන ජර්මන් ජාතිකය විසින් හොයාගත්තු වැන්කල් එහෙමත් නැත්නම් රොටරි එන්ජින් එක ගැන. මේ තියෙන්නේ රොටරි එන්ජින් එක. මේකේ රොටර් එක තමයි මේ තියෙන්නේ. මේ රොටර් එක රොටර් හවුසින් එකේ මේ විදිහට තමයි පිටලා තියෙන්නේ. මේ තියෙන්නේ එසෙන්ට්‍රික් ෂාෆ්ට් එක. සාමාන්‍ය පිස්ටන් එන්ජින් එකක ක්‍රෑන්ක් ෂාෆ්ට් එකකින් කරන කාර්යම තමයි මේකෙන් කරන්නේ. මේ රොටර්ස් ෆික්ස්ඩ් පිනියන් එකක ආධාරයෙන් මේ එසෙන්ට්‍රික් ෂාෆ්ට් එකට සම්බන්ධ වෙලා තිබෙනවා. මේ රොටර්ස් දෙකක් අතර මේ වගේ ඉන්ටර්මීඩියේට් හවුසින් එකක් තිබෙනවා. රොටර් එක රොටර් හවුසින් එක ඇතුළේ තමයි තියෙන්නේ. ඒ වගේම ෆ්‍රන්ට් ඇන්ඩ් රියර් හවුසින් වලින් මේ වර්කින් චැම්බර්ස් සීල් වෙලා තමයි තියෙන්නේ. මේ එන්ජින් එකේ මෙකැනිසම් එක ගැන කිව්වොත් මේක ඉන්ටේක්, කම්ප්‍රෙෂන්, ඉග්නිෂන් සහ එක්ස්හෝස්ට් කියන 4 ස්ටේජස් වලින් සමන්විතයි. ඉන්ටේක් එකේදී ඉන්ටේක් පෝට්ස් වලින් චැම්බර් එකට ෆියුල් එයාර් මික්ස්චර් එක ලැබෙනවා. ඉන්පසු රොටර් එකේ චලිතයත් එක්ක ඉන්ටේක් පෝට් එක වැහෙනවා. මේත් එක්කම චැම්බර් එකේ වොලියුම් එක අඩු වෙලා ෆියුල් එයාර් මික්ස්චර් එක කම්ප්‍රෙස් වෙනවා. කම්ප්‍රෙෂන් ස්ටේජ් එකේදී වෙන්නේ මේක. ඉන්පසු තර්ඩ් ස්ටේජ් එකේදී ස්පාර්ක් ප්ලග්ස් ආධාරයෙන් කම්බෂන් එකක් සිදු වෙනවා. ෆෝර්ත් ස්ටේජ් එකේදී චැම්බර් එකේ තියෙන එක්සෝස් ගෑස් එක අවුට්ලට් පෝට් එකෙන් එළියට යනවා. ඉතින් මේ විදිහට තමයි රොටරි එහෙමත් නැත්නම් වැන්කල් එන්ජින් එකක් වැඩ කරන්නේ. මේ එන්ජින් එක Mazda RX-7, Mazda RX-8 සහ Mazda 787B කියන මෝටර රථවල දැක ගන්න පුළුවන්.